ෆාස්ට්. මෙහෙන් දැම්මා එහෙන් ගත්තා. යුක්‍රේන සාම ගිවිසුම සම්බන්ධයෙන් ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් සහ රුසියානු ජනාධිපති ව්ලාදිමිර් පුටින් අතර සාකච්ඡාවක් අද පැවැත්වීමට නියමිතව තිබෙනවා. එහිදී අදාළ සාම ගිවිසුම සම්බන්ධයෙන් අවසන් එකඟතාවයකට පැමිණීමට නියමිත බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. කෙසේ වෙතත් යුක්‍රේන සාම ගිවිසුමට අදාළ බොහෝ කරුණු පිළිබඳව මේ වන විටත් රුසියානු ජනාධිපතිවරයා සමග එකඟතාවයකට පැමිණ ඇති බව ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රකාශ කර තිබෙනවා. අද දිනේ ව්ලාදිමිර් පුටින් සමග දුරකථනය ඔස්සේ සාකච්ඡාවක් පවත්වා රුසියානු යුක්‍රේන සාම ගිවිසුම ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳව සාකච්ඡා කරන බව ඩොනල්ඩ් ට්‍රම්ප් මාධ්‍යයට පවසා තිබෙනවා. යුරෝපයේ ඉඳලා ලංකාවට මොහොතින් සල්ලි යවන්න තියෙන ආරක්ෂිතම සහ පහසුම ක්‍රමය ගැන ඔබ දන්නවද? ඒ තමයි ට්‍රාන්ස්ෆාස්ට්. මෙහෙන් දැම්මා එහෙන් ගත්තා.